ද්විතීයෝ පරිච්ඡේදු දෙවැනි පරිච්ඡේදය මහා සම්මත වංශෝ මහා සම්මත රාජ වංශය මහා සම්මත රාජස්ස වංශජෝ හි මහා මුනි කප්පසාදෙම්මේ රාජාසෙ මහා සම්මත නාමකෝ අපගේ ශාස්ත්‍රු භාග්‍යවත් මහා මුනීන්ද්‍රයන් වහන්සේ මහා සම්මත රාජවංශ පරම්පරාවෙහිම උපන්සේක. මේ මහා කල්පයෙහි මුල් අවස්ථාවෙහි අප බෝධසානන් වහන්සේ ඕපපාතිකව මනුස්ස ආත්මයක ඉපද සිටියා. මහජනයා විසින් උන් වහන්සේව මහා සම්මත යනුවෙන් නම් කොට රජකමට පත් කෙරෙව්වා. රෝජෝච වර රෝජෝච තථා කල්යානකාදුවේ උපසතෝච මන්ධාතා චරකෝපචරාදුවේ. ඒ මහා සම්මත රජුගේ වංශ පරම්පරාවෙහි රෝජය වර රෝජය එමෙන්ම කල්යාණය වර කල්යාණය වශයෙන් දෙදෙනෙක් උපෝසතය මන්ධාතුය චරකය උපචරකය යන දෙදෙනෙකුත් වශයෙන් දරුමුණුබුරු පරපුර තිබුණා. චේතියෝ මොචලෝ චේව මහා මොචල නාමකෝ මොචලින්ද සාගරෝ චේව සාගර දේව නාමකෝ. ඒ මහා සම්මත රජ පරපුරෙහි චේතිය මුචලය මහා මුචලය මුචලින්දය සාගරය සාගර දේව නමිනුත් තවත් මොනබුරු පරපුරස් සිටියා. භරතෝ භාගිරතෝ චේව රුචුච සුරුචේපච පතාපෝ මහාපතාපෝ පනාදෝච තතාදුවේ. භරතය භාගීරතය රුචිය සුරුචිය ප්‍රතාපය මහා ප්‍රතාපය ඒ වගේම පනාදහා මහා පනාද වශයෙනුත් ඒ මහා සම්මත රාජ පරම්පරාවෙහි මුණුබුරු පරපුරක් සිටියා. සුදස්සනාචන රුච තථා ඒව දුවේ දුවේ පච්චිමාචති රාජාන තස්ස පුත්ත පපුත්තක. සුදර්ශනය මහා සුදර්ශනය යන දෙදෙනාත් නේරුය මහා නේරුය වශයෙනුත් අන්තිමට රජ කළ අච්චිම රජු වශයෙනුත් කියවෙන්නේ මහා සම්මත රාජ පරම්පරාවෙහි මුණුබුරංගනයි. අසංඛ්‍යායුකායේතේ අට්ඨවීසති භූමිපා කුසාවතින් රාජගහං මිතිලං චාපියාවසුං. මේ මහා සම්මත රාජ පරම්පරාවෙහි 28ක් වූ රජවරුන්ට ගණන් කළ නොහැකි තරම් අසංකේය ආවශ්‍ය තිබුණා. මේ රජවරුන් අතරින් ඇතම් රජ කුසාවති යන අගනුවර කොට රජකම් කළා. තව රජවරු රජගහනුවර අගනුවර රජකම් කළා. සමහර රජවරු මිතිලාව අගනුවර කරගෙන රජකම් කළා. තතෝ සතංච රාජානෝ ච පඤ්ඤාසච සද්ධිච චතුරාසීති සහස්සානි චත්තින්සාච තතෝ පර.
ඊට පසුවේ රාජ පරම්පරාවෙහි රජදරුවෝ සියයක් පමණ වුණා. ඒ සියයක් රජවරුන් අතුරින් අන්තිම වූ අරේන්දම රජුරුවන්ගේ පරම්පරාවේ 56 රජ කෙනෙක් අයෝධ්‍යාව අගනගරය කොට රජ කළා. ඒ රජවරුන්ගෙන් අන්තිම වූ දුස්සහ නැමැති රජුන් බරණැස අගනුවර කොට දරු පරම්පරා 60ක් වෙනකම් පරපුර ඉදිරියට ගියා. ඒ 60ක් රජදරුවන් අතුරින් අන්තම වූ අජිත ජින නම් වූ රජු කපිල නගරයේ අගනුවර කොට පටන්ගත් රජ පරපුරේ 84,000ක් රජවරු හිටියා. ඒ 84,000ක් රජදරුවන්ගේ අන්තිමයා වන බ්‍රහ්මදත්ත රජුත් හස්තිපුරය අගනුවර කොට රජකම් කළා. ඒ රජපුර පරිහි 36ක් රජදරුවන් සිටියා. ද්වත්තෙන් ස අට වේසාච ද්වාවේසති තතෝ පරේ අට්ඨරස සතරස පන්නරස චතුද්දස. කලින් කියෝ 36ක් රජපරපුරෙහි අන්තිමයා වන කම්බලවසන රජු ඔහුගේ දරු මොනපුරු 23 රජ කෙනෙකුත් ඒක චක්කු නැමෙති නගරය අගනගරය කොට රජකම් කළා. ඒ 23 රජවරුන් අතර අන්තිම වූ මොනින්ද දේවනම් රජු වජිරවුත්ති නගරය අගනුවර කොට රාජ පරම්පරා 28ක් යනකම් රජකම් කළා. ඒ 28 රජුන්ගෙන් අන්තිමයා වූ සාදීන රජුත් ඔහුගේ දනපුරපුරංගේ 22ක් රජවරුත් මදුරා කියන නගරය අගනුවර කොට රජකම් කළා. ඒ 22 රජුන්ගේ අන්තිමයා වූ ධම්මගුත්ත රජු අරිට්ඨපුරය නැමැති නගරය අගනුවර කොට රජකම් කළා. ඔහුගේ රජපරපුරේ රජවරු 18ක් හිටියා. ඒ 18ක් රජවරුන්ගේ අන්තිමයා වුණේ සිවිනාම රජුය. ඒ රජු ඉන්ද්‍රප්‍රස්ථ නගරය අගනගරය කොට රජකම් කළා. ඔහුගේ පරපුරේ රජවරුන් 17 දෙනෙක් හිටියා. ඒ 17 දෙනා රජුන්ගේ අන්තිමයා වුණේ බ්‍රහ්මදේව රජුය. ඔහු ඒකචක්කු නගරයේ රජකම් කළා. ඔහුගේ රාජ පරම්පරාවෙහි රජවරු 15 දෙනෙක් හිටියා. ඒ 15 රජුන්ගේ අන්තිම රජුගේ නම බලදත්ත. ඔහු කොසඹෑ නුවර අගනගරය කොට රජකම් කළා. ඔහුගේ රාජ පරම්පරාවෙහි රජදරුවන් 14 දෙනෙක් හිටියා. නච සත්ත ද්වාදසච නව සත්ත ද්වාදසච පංචවේස තතෝ පරේ පංචවේසං ද්වාදසංච ද්වාදසංච නවපිච. ඒ 14ක් රජුන්ගේ අන්තිම රජුගේ නම හස්තිදේවය. ඔහුගේ කන්නගොච්චය අගනුවර කොට රාජ්‍ය කළා. ඔහුගේ පරපුරේ රජදරුවන් 9 දෙනෙක් හිටියා. ඒ 9ක් වූ රජ පරපුරෙහි අන්තිම රජු වුණේ නරදේව නමත්තාය. ඔහු රෝජනුවර රජකම් කළා. ඒ රාජ පරම්පරාවෙහි 7 රජ කෙනෙක් රජකම් කළා. ඒ 7 රජුන්ගේ අන්තිමයා වුණේ මහින්ද යන රජුය. ඔහු චම්පා නුවර රජකම් කළා. ඔහුගේ රාජ පරම්පරාවෙහි රජවරු 12 දෙනෙක් හිටියා. ඒ 12 රජුන්ගේ අන්තිමයා නාගදේව නම් රජුය. ඔහු මිතිලාව අගනුවර කොට රජකම් කළා. ඔහුගේ පරපුරෙහි රජවරු 25 දෙනෙක් හිටියා. ඒ 25 රජුන් අතුරෙන් අන්තිමයාගේ නම සමුද්‍රදත්ත රජුය. ඔහු රජගහ නුවර රජ කළා. ඔහුගේ රජපරපුරේ රජවරු 25 දෙනෙක් සිටියා. ඒ 25 රජුන්ගේ අන්තිම රජු දිවංකර නමත්තාය. තක්ෂලාව අගනුවර කොට ඔහු රජ කළා.
ඔහුගේ පරපුරේ රජවරු 12 දෙනෙක් හිටියා. ඒ 12 රජුන්ගේ අන්තිමයා වූ තාලිස්ස නම් රජු කුසිනාරාවේ රජකම් කළා. ඔහුගේ පරපුරේ රජවරු 12 දෙනෙක් හිටියා. ඒ 12 රජුන්ගේ අන්තිම රජු වූයේ සුදින්න නමැත්තා. තාමලිප්ති නගරයේහි ඌ රාජ්‍ය කළා. ඔහුගේ පරපුරේ රජවරු 9 දෙනෙක් හිටියා. චතුරාසීති සහස්සානේ මකාදේවාදිකාපිච චතුරාසීති සහස්සානේ කලාර ජනකාදයෝ. ඒ කලින් කියෝ රජවරු 9 දෙනාගේ අන්තිමයා වුණේ භාරද්වාජ නම් රජුය. ඔහුගේ පුත්‍රයා වූයේ මකාදේව රජුය. ඒ මකාදේව රජු මිතිලා නුවර රජකම් කළා. ඔහුගේ රජපුරේ රජවරු 84 දහසක් හිටියා. ඒ 84 දහසක් රජුන්ගේ අන්තිම රජු නිමි නමින් හඳුන්වයි. ඒ නිමි රජුගේ පුත්‍රයා කලාර ජනකය. ඔහුගේ පුත්‍රයා සමංකරය. ඔහුගේ පුත්‍රයා අශෝකය. මේ රාජ පරම්පරාවේ රජවරු 84 දහසක් බරණැස් නුවරම රජකම් කළා. සෝලස යාවෝක්ඛාකං සපුත්තාරාසිතෝ ඉමේ විසුං විසුං පුරරංජං කමතෝ අනෝසාසිසුං. ඔක්කාක රජදරුවන්ට එනකල් රජවරු 16 දෙනෙක් හිටියා. ඒ මෙහෙමයි. කලින් කියූ කලාර ජනක රජුගේ 84 දහසක් රජ පරම්පරාවේ අන්තිමයා වුණේ විහාසව කියන රජුය. ඔහුගේ පුත්‍රයා විජිතසේන රජුය. ඔහුගේ පුත්‍රයා ධම්මසේන රජුය. ඔහුගේ පුත්‍රයා නාගසේන රජුය. ඔහුගේ පුත්‍රයා සමත රජුය. ඔහුගේ පුත්‍රයා දිසම්පති රජුය. ඔහුගේ පුත්‍රයා රේණුය. ඔහුගේ පුත්‍රයා කුස රජුය. ඔහුගේ පුත්‍රයා මහා කුස රජුය. ඔහුගේ පුත්‍රයා බරත රජුය. බරතගේ පුත්‍රයා දසරථ රජුය. ඔහුගේ පුත්‍රයා රාම රජුය. ඔහුගේ පුත්‍රයා විලාරත රජුය. ඔහුගේ පුත්‍රයා චිත්තරංශ රජුය. ඔහුගේ පුත්‍රයා අම්බරංශ රජුය. ඔහුගේ පුත්‍රයා සුජාත රජුය. ඔහුගේ පුත්‍රයා ඔක්කාක රජුය. මේ සියලු රජදරුවෝ බරණැස් නුවරමයි රජකම් කළේ. ඔය විදිහට කලින් කියූ දීර්ඝායුෂ ඇති රජවරු 28 දෙනාගේ පටන් ඒ රජ පරම්පරාවේ 15 වූ 252,539 දෙනෙක් වූ මහා රජ පරම්පරාවේ අන්තිම රජු වූයේ ඔක්කාක රජුය. ඔක්කාමුකෝ ජෙට්ට පුතෝ ඔක්කාකස්සාසි භූපති නිපුරෝ චන්දිමා චන්දමුකෝ සිවේ සංජයෝ. කලින් කියූ කලාර ජනක රජුගේ 16ක් වූ රාජ පරම්පරාවේ අන්තිමයා වූයේ ඔක්කාක රජුයි. ඒ ඔක්කාක රජුට ඔක්කාමුක කරකණ්ඩ හත්තිනික සීනිපුර නමින් රාජපුත්‍රයන් සිව් දෙනෙක් හිටියා. පියා සුප්පියා නන්දා විජිතා විජිත සේනා නමින් රාජ දියණවරු 5 දෙනෙක් හිටියා. මේ 9 දෙනා බරණැස් නුවර අත්හැර ගොස් තමන්ගේම නගරයක් කපිලවස්තු නමින් ආරම්භ කොට රජපරපුරක් ඇති කළා. ඒ ඔක්කාක රජුගේ රාජපරපුර නිපුරය, චන්දිමය, චන්දමුඛය, සිවිය, සංජය වශයෙන් දරමුණබුරු රජපුරක් හිටියා. වෙස්සන්තර මහරජා ජාලේච සීහ වාහනෝ
සීහස්සර චෛච්ඡතේ තස්ස පුත්ත පපුත්තක. ඒ ඔක්කාක රජපුරේම වෙස්සන්තර මහරජුය, ජාලි රජුය, සිංහවාහන රජුය, සිංහස්වර රජුය වශයෙන් රජපරපුරක් හිටියා. තේ අසීති සහස්සානේ සිහස්සරස්ස රාජිනෝ පුත්ත පපුත්ත රාජානෝ ජයසේනෝ තදන්තිමෝ. ඒ ඔක්කාක රජවරු නව දෙනාගේ අන්තිමයා වූ සිහස්වර රජුගේ රාජ පරම්පරාවේ 82000 රජවරු සිටියා. ඒ 82000ක් රජවරුන්ගේ අන්තිමයා වූයේ බගුසක්ක නම් රජුය. ඔහුගේ රාජ පරම්පරාවෙත් රජවරු 82000ක් හිටියා. ඒ රාජ පරපුරේ අන්තිමයා වූයේ ජයසේන රජුය. ඒතේ කපිල වත්තොස්මෙන් ශක්‍ය රාජාති විසුතා සීහ හනු මහරජා ජයසේනස අත්‍රජෝ. මේ දහස් ගණන් රජවරු ශාක්‍ය රාජ පරම්පරාවට අයත් යැයි ප්‍රසිද්ධියට පත් වුණා. ඔවුන්ගේ අන්තිමයා වූ ජයසේන රජුගේ පුත්‍රයා වූයේ සීහහනු මහරජුය. ජයසේනස්ස දීතාච නාමේනාසි අසෝධරා දේව දහේ දේව දහසක්කෝ නාමාසි භූපති. සීහහනු රජුගේ පියාවන ජයසේන රජුට යසෝදරා නමින් රාජදීනියකුත් හිටියා. දෙව්දහ නුවර දේවදහ ශාක්‍ය නමින් රජ කෙනෙක් හිටියා. අංජනෝ චාත කච්චාන ආසුං තස්ස සුතාදුවේ මහේසි චාසි කච්චාන රඤ්ඤෝ සීහහනුස්සස. ඒ දේවදහ ශාක්‍ය රජුට අංජන නම් රාජකුමාරයෙකුත්, කච්චාන නමින් රාජදියනකුත් යන දරු දෙදෙනෙක් සිටියා. සීහහනු රජුරුවන්ගේ අග්‍ර මහේසිකාව වුණේ ඒ කච්චාන කුමරියයි. නාසි අංජන සක්කස්ස මහේසි සායසෝධරා අංජනස්ස දුවේධීතා මායාචාත පජාපති. අංජන ශාක්‍ය රාජකුමාරයාගේ අග්‍ර මහේසිකාව වූයේ ජයසේන රජුගේ යසෝදරා නැමැති රාජකන්‍යාවයි. ඒ අංජන ශාක්‍ය රජුට මායා නමිනුත්, ප්‍රජාපති නමිනුත් රාජ දියණිවරු දෙදෙනෙක් සිටියා. පුත්තා දුවේ දණ්ඩ පානේ සුප්පබුද්ධෝච සාක්‍යෝ පංච පුත්තා දුවේ දේතා ආසුං සීහ හනුස්සතු. ඒ අංජන ශාක්‍ය රජුටම දණ්ඩපාණී ශාක්‍ය සහ සුප්පබුද්ධ ශාක්‍ය නමින් පුත්‍ර කුමාරවරුන් දෙදෙනෙකු සිටියා. සීහානු රජුරුවන්ටත් පුත්‍ර කුමාරවරුන් පස් දෙනෙකුත්, දූ කුමාරිවරුන් දෙදෙනෙකු සිටියා. සුද්ධෝදනෝ දෝතෝදනෝ සක්ක සුක්කාමිතෝදනෝ අමිතා පමිතා චාපි ඉමේ පංච ඉමාදුවේ. ඒ
සීහානු මහරජුගේ රාජකුමාරවරු පස් දෙනා මේ අයයි. එනම් සුද්ධෝදනය, දෝතෝදනය, සක්කෝදනය, සුක්කෝදනය, අමිතෝදනය යන කුමාරවරුය. අමිතා සහ ප්‍රමිතා යනු දියණවරු දෙදෙනාගේ නම්ය. සුප්පබුද්ධස්ස සක්කස්ස මහේසි අමිතා අහු තස්සසුං බද්ද කච්චාන දේවදත්තෝ දුවේසුතා. ඒ සීහානු රජුගේ අමිතා දියණිය සුප්‍රබුද්ධ ශාක්‍ය රජුගේ අග්‍ර මහේෂිකා වුණා. ඒ රාජ යුවලට දරු දෙදෙනෙක් ලැබුණා. එනම් බද්ද කච්චානා නැමැති කුමාරිකාවත් දේවදත්ත නැමැති පුත්‍රයත්. මායා පජාපති චේව සුද්ධෝදන මහේසියෝ සුද්ධෝදන මහරඤ්ඤෝ පුත්තෝ මායාය සෝජිනෝ. සුද්ධෝදන මහරජ්ජරුවන්ගේ අග්‍ර මහේෂිකාවරුන් වූයේ මහා මායා දේවියත් ප්‍රජාපති දේවියත්ය. අපගේ භාග්‍යවතුන් වහන්සේ ඒ සුද්ධෝදන මහරජුගේද මහා මායා දේවියගේද පුත්‍රයානෝ වූසේක. මහා සම්මත වංසම් හි අසම්භින්නේ මහා මුනි එවං පවත්තේ සංජාතෝ සබ්බකාත්‍ය මුද්ධනි. බාහිර වෙනත් වංශයක් සමග ආවාහ විවාහ ආදියෙන් කිසිදු කිලෙරකටපත් නොවි දිගටම අකණ්ඩව පැවතුන මහා සම්මත රාජ වංශයේහි අප මහා මුනි දානෝ උපන්සේක. මෙසේ දිගටම පැවතුනේ රාජ වංශයේහි සියලු ශක්‍රියන් අතර අග්‍ර බවට පත්ුනේ අප මුනි දානන්ය. සිද්ධාත්තස්ස කුමාරස්ස බෝධිසත්තස්ස සාහු මහේසි බද්ද කච්චාන පුත්තෝ තස්සසිරාහුලෝ. සුප්‍රබුද්ධ ශාක්‍ය රජුගේ අමිතා බිසවගේ දියණිය වූ ඒ බද්ද කච්චානාව හෙවත් යසෝදරා රාහුල මාතාව අප මහා බෝසත් සිද්ධාර්ථ කුමාරයන් වහන්සේගේ අග්‍ර මහේෂිකා බවට පත් වුණා. මේ රාජකීය යුවලගේ පුත්‍රයා වූයේ රාහුල කුමාරයාය. බිම්බිසාරෝච සින්දත් කුමාරෝච සහායක උබින්නම් පිතරෝචාපි සහායා ඒවතේ අහුන්. එවකට මගධ රාජ්‍යයේ සිටි බිම්බිසාර කුමාරයත් අපගේ මහසු බෝසත් සිද්ධාර්ථ කුමාරයත් යහළුවෝය. මේ දෙදෙනාගේ පියරජවරුන් වන භාති මහරජුත් සුද්ධෝදන මහරජුත් ඒ වාගේම යහළුවන් වසිටියා. බෝධිසත්වෝ බිම්බිසාර පංචවස්සාදිකෝ අහු ඒකෝනතින් සෝ වයසා බෝධිසත්වෝ බිනික්ඛමි. අපගේ බෝධිසත්වයන් වහන්සේ බිම්බිසාර රජුරුවන්ට වඩා 5 අවුරුද්දක් වැඩිමහලුයි. අප බෝසතුන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය කළේ 29 වැනි වියේදීය. පදහිත්වාන චම්බස්සං බෝධින් පත්වා කමේනච පංචතින්සෝත වයසා
බිම්බිසාරං උපාගමි. අපමහ බෝසතාණන් වහන්සේ අභිනිඥම් කොට ශ්‍රමණයන් වහන්සේ නමක් බවට පත් වුණා. සය අවුරුද්දක් අධික ලෙස වීරිය වඩමින් දුෂ්කර ක්‍රියාවෙහි යෙදුණා. අවසානයේහි ඒ සියලු අන්ත අතහැරියා. මධ්‍යම ප්‍රතිපදාවට පැමිණියා. ගයාවෙහි නේරංජරා නදී අසබඩ බෝසවනේ වජිරාසනය මත වැඩහිඳ ශ්‍රී සම්බෝධියට පත් වුණා. දම්සක් ප්‍රයතුම් සූත්‍රාදිය පවත්වා වයස 35ක් ව තිබියදී රජගහනුවර බිම්බිසාර රජු වෙත වැඩම කළා. බිම්බිසාරෝ පන්න රස වස්සෝත පිත රසයන් අභිසිතෝ මහ පුඤ්ඤෝ පත්තෝ රජ්ජස්ස තස්සතු. මහා පිං ඇති බිම්බිසාර කුමාරයාට වයස අවුරුදු 15 වන විට සිය පිය රජු වන භාති රජතුමා විසින් ඔහුව මගධයේ මහරජු හැටියට අභිෂේක කෙරෙව්වා. පත්තේ සෝලසමේ වස්සේ සත්තා ධම්මං අදේසේ ද්වාපඤ්ඤා සේවවස්සානේ රජං කාරේසි සෝපන. ඒ බිම්බිසාර මහරජු අභිෂේක ලබා අවුරුදු 16ක් ගිය තැනේදී ඔහුට වයස 31ක් වෙද්දී අපගේ ශාතුන් වහන්සේ ඒ රජත උතුම් ධර්මයේ වදාලා ඒ බිම්බිසාර රජු අවුරුදු 52ක් මගධෙහි රජ කළා. රජ්ජේ සමාපන්න රස බුම්බේ ජින සමාගම සත්තතින් සමාතස්ස ධර්මාන තථාගතේ. අප භාග්‍යවතුන් වහන්සේ වැඩමවීම බලාපොරොත්තුවෙන් සිටිද්දීම ඒ බිම්බිසාර රජුට අභිෂේක ලබා 15 අවුරුද්දක් අවසන් වෙලා හිටියේ. ඊට පසු අප තථාගතයන් වහන්සේ ජීවමානව වැඩ සිටිද්දී ඔහු 37 අවුරුද්දක් රාජ්‍ය කළා. බිම්බිසාර සුතෝ ජාතස්ස තුතං ඝාතියාමති රජ්ජං ද්වත්තෙන් සවස්සානේ මහා මෙත්තතු කාරේ. බිම්බිසාර රජුගේ පුත්‍රයා වූයේ අජාත සත්‍රු රජුය. ප්‍රඥාවක් නැති, හොඳ නරක තේරුම් ගැනීමෙහි විචාර බුද්ධියක් නැති ඔහු අසත්පුරුෂ දේවදත්ත තෙරුන්ගේ කුළුපග මිත්‍රයෙකු වීම නිසා මහා මිත්‍රද්‍රෝහියෙකු බවට පත් වුණා. සිය පියාණන් වූ බිම්බිසාර මහරජුරුවන් මරවා අවුරුදු 32ක් රජකම් කළා. අජාත සත්තුනෝ වස්සේ අටමේ මොනි නිබ්බුතෝ පච්චාසෝකාරය රජං වස්සානේ චතුවේසති. ඒ අජාසත් රජු සිය පියා වූ බිම්බිසාර රජුන් ලවා බලෙන් අභිෂේක කරවාගෙන මගධ රාජ්‍ය කරන්නට පටන්ගෙන 8 අවුරුද්දක් ගත වූ තන අපගේ භාග්‍යවතුන් වහන්සේ පිරිනුවම් පා වදාළසේක. ඊට පසු ඔහු තව අවුරුදු 24ක් මගධෙහි රජ කළා. තත්ථාගතෝ සකල ගුණංගතං ගතෝ අනිච්චතාවසමවසෝපාගතෝ ඉතිධයෝ පය ජනනං අනිච්චතං අවෙක්කතේ සභවති දුක්ඛ පාරගෝතේ.
සියලු සම්බුදු ගුණයන්ගෙන් අගතම්පත්ව වැඩ සිටි දෙවියන් සහිත සකල ලෝකයා අතර ඉසුරුමත් භවෙන් තමන් වසඟෙහි පවත්වා වැඩ සිටි අපගේ භාග්‍යවතුන් වහන්සේ කිසිවෙකුට වසඟේ නොපැවැත්විය හැකි අනිත්‍ය ස්වභාවයට පත් වූසේක. එහෙයින් මේ බුද්ධ ශාසනයෙහි බුදුවවදම් පිළිගන්නා යමෙක් සසර දුක් බය උපද්දවන අනිත්‍ය ස්වභාවය හොඳින් ආબોධ කරගත්තෝතින් මේ සංසාර සාගරයෙන් ඔහු වෙතරට යනවා. සුජන ප්‍රසාද සංවේගතාය කතේ මහවංශේ මහා සම්මත වාසෝ නාම ဒුතියෝ පරිච්ඡේදු. සත්පුරුෂ ජනයන්ගේ ප්‍රසාදය සංවේගයත් ඇති කරනු පිණිස කරන ලද මහා වංශයෙහි මහා සම්මත රාජ වංශය නම් වූ දෙවන පරිච්ඡේදයයි.